දයාළුවනේ අද මම ඔයාලට කියලා දෙන්නේ ඇඩ්ඩෝජෝ ඇඩ්ඩෝජෝ සයිට් එක මේක ගොඩක් වැදගත් ඇඩ් ක්ලික් කරන කට්ටියට මේ ගොඩාක්ම වැදගත් වෙන සයිට් එකක්. මේක කරන්නේ කොහොමද කියලා මුලින්ම ඔයාලා Google යන්න. Google ගිහලා ටයිප් කරන්න word ad wordojo.com. දැන් ඩොට් එකක් දාලා මෙන්න මේ විදිහට ටයිප් කරන්න. ඊට පස්සේ Google search යන්න. search එකේ මෙන්න මේ විදිහට වැටෙනවා. මේක තමයි ඔයාලගේ වැටෙන්නේ. මේකේ යන්න ඔයාලා මුලින්ම යන නිසා මේක sign up වෙන්න. මොකද ලොගින් වෙන්න පුළුවන් ඔයාලා sign up register වුණාට පස්සේ sign up යන්න. මේක ඇත්තටම ගොඩක් වැදගත් වෙන ad click site එකක්. මේක මුලින්ම ගියාට පස්සේ මෙතන ඔයාලා user name එක දෙන්න. ඊට පස්සේ දෙන්න මෙතන password එක. දෙන්න ඒ password එක confirm password එක. ඊට පස්සේ ඔයාලගේ දෙන්න මෙතන ඔයාලගේ email address එක. ඊට පස්සේ referral ID එක මෙන්න මේකම දෙන්න. මෙන්න මේ විදිහට password එකත් දෙන්න. email address එකත් දෙන්න. ඊට පස්සේ මේක යන්න ඔයාලා මෙතන තෝරන්න not robbery කියන්නේ මේ සිංහලෙන් තියෙන මේ විදිහට ක්ලික් කරලා ඔයාලා සේව් කරන්න. ඊට පස්සේ ඔයාලා යනවා ඔයාලා රෙජිස්ටර් වෙනවා. රෙජිස්ටර් වුණාට පස්සේ මෙන්න මේ විදිහට වැටෙන්නේ. මෙන්න මේ විදිහට වැටෙනවා. ඊට පස්සේ sign up වෙන්න ඕනේ නැහැ. ඊළඟ ඔයාලා රෙජිස්ටර් වෙලානේ තියෙන්නේ. ඒක නිසා login යන්න ඊට පස්සේ ඔය email address එකට තමයි ඔයාලා රෙජිස්ටර් වෙන්නේ. රෙජිස්ටර් වුණා මෙතන ඔයාලගේ user name එක දෙන්න. ඊට පස්සේ confirm password එක දෙන්න. මෙතන ක්ලික් එකක් දාන්න මෙන්න මේ විදිහට capture කියන තැනට. එතකොට මෙන්න මේ විදිහට වැටෙනවා. ඊට පස්සේ ඔයාලා login යන්න. login වුණාට පස්සේ account එකට log වෙනවා. log වුණාට පස්සේ මෙන්න මේ විදිහට තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. මේක ගොඩක් වැදගත් වෙන ad click site එක. මේක ගොඩක් මුදල් හම්බ වෙනවා. ගොඩාක් මුදල් එකතු කරගන්න පුළුවන් මේ site එක ගොඩක් වැදගත්. ඊට පස්සේ ඔයාලා බලන්න ඕනේ මෙන්න මේ විදිහට play to click ads කියලා තියෙනවා. මෙන්න මෙතන මේකට යන්න. මේකට ඊවාට පස්සේ ඔයාලට පුළුවන් මේකේ තියෙන්නේ අපිට කරන්න ඕනේ වැඩ ටික මෙන්න මේකේ තියෙන්නේ. ad ටික බලන්න තමයි තියෙන්නේ. ad ටික රන් වෙන්නේ මෙන්න මේ විදිහට. මෙන්න මේ විදිහට ads ඇවිල්ලා තියෙනවා. වාට පැය 24න් 24 ad එනවා. ad ආවට පස්සේ මෙන්න මෙතන මේ විදිහට ක්ලික් කරන්න. ක්ලික් කරාට පස්සේ මෙන්න මේ විදිහට රන් වෙනවා. ad එකක් මුලින්ම රන් වෙන්නේ මෙන්න මේ විදිහට. ad එක රන් වෙන අපිට බලන් ඉන්න ඕනේ චුට්ටක් වෙලා. මේ තියෙන තත්පර 3ක් වගේ කාලයක් තියෙනවා. මෙන්න මේ විදිහට රන් වෙන මේ උඩට පේනවා. එතන අපිට හම්බෙන මුදල් ටික මෙන්න මේ විදිහට වැටෙනවා. ඊට පස්සේ අපි ad එකෙන් අයින් වෙන්න ඕනේ මෙතන ක්ලික් කරන්න. ඊට පස්සේ තවත් ad තියෙනවා මෙන්න මෙතන ඒ ඊළඟ ad එකටත් යන්න. මේ විදිහ දිගටම ad ටික බලන්න පුළුවන් ඔයාලට රන් වෙන විදිහට. ඊට පස්සේ ඔයාලට සල්ලි එකතු කරගන්න පුළුවන් යන්නේ මේ විදිහට. ඊට පස්සේ ඒක ක්ලෝස් වෙන්න. ඊට පස්සේ පල්ලෙහා තව තියෙන ads ඒවත් බලන්න. මේ ටික ad ටික ඔක්කොම බලන්න. දවසට එන ගාන හැමදාම ad ටික බලන්න. ඒකට තමයි ඔයාලට කීයක් හරි එකතු කරගන්න පුළුවන්. එකතු කරගෙන ඔයාලට ලොකු දෙයක් කරගන්න පුළුවන් ඉස්සරහට. මේකේ හම්බෙන සල්ලි Bitcoin account එකකට දාලා ඒ අර බැංක් එකට transfer කරගන්න පුළුවන්. මම කියලා දෙන්න කොහොමද හදන්නේ කියලා. මුලින්ම ad ටික ඔය විදිහට බලන්න. ඊට පස්සේ ad ටික ඔයාලා බැලුවට පස්සේ මෙන්න මේ විදිහට වැටෙනවා. මෙන්න මෙතන ඔයාගේ user name එක හරි ක්ලික් කරන්න. ක්ලික් කරපුවම මෙන්න මේ විදිහට වැටෙන option එකක්. මේකේ තියෙනවා ඔයාලා ගන්නට ක්ලික් කරන ගාන මේක මගේ new account එක ක්ලික් කරන ඔයාලගේ direct referral කෙනෙක් ගන්නවා නම් මෙන්න මේ විදිහට referral ක්ලික් කරන ගාන හම්බ වෙනවා. today earn කරපු විදිය මෙන්න මේ විදිහට referral ක්ලික් කරපු විදිය මේ පල්ලා description එකේ වැටෙනවා. ඔයාලා ඊට පස්සේ මෙතන ඔයාලගේ යන්න setting යන්න. setting ගිහපුවම මෙන්න මේ විදිහට වැටෙනවා. setting ගියාට පස්සේ ඔයාලගේ personal setting මෙන්න මේ විදිහට හදාගන්න. මෙතන ඔයාලගේ setting ටික fill කරන්න වගේ නම address එක city එක country එක phone number එක birth එක ඒ ඔක්කොම fill කරපුවම ඔයාගේ මෙතන දෙන්න අනිවාර්යෙන් ඔයාගේ password එක දීලා save කරන්න. ඊට පස්සේ ඔයාලගේ තව තියෙන මම කියන referral ගන්න විදිය මේකේ. මේක referral click කරාට පස්සේ මෙතන තියෙන direct referral විදිය referral rent referral මෙන්න මේ විදිහට පෙන්නන්නේ. ඊට පස්සේ යන්න ඔයාගේ purchase එකට ගියාම මෙන්න මේ විදිහට පෙන්නනවා. purchase එකට ගියපම මෙන්න මේ වගේ. referral ගන්න ඔයාලට ගන්න පුළුවන් find at one chance balance තියෙනවා මෙතන. purchase reference තියෙනවා.
මේකේ පර්චේස් රෙෆරන්ස් කියපුවම මෙන්න මේ විදිහට වැටෙනවා. ඔයාලට ඩොලර් 7.0යි ඩොලර් 7.2කට මේක ගන්න පුළුවන් රෙෆරල් එක්කෙනෙක්. ඩොලර් 6කට ගන්න පුළුවන් රෙෆරන්ස්ලා 3 දෙනෙක්. ඩොලර් 1කට රෙෆරල්ලා 5 දෙනෙක්. මෙන්න මේ විදිහට බයි කරගන්න පුළුවන් වාගේ account එකේ රෙෆරන්ස්ලා රෙන්ට් රෙෆරන්ස්ලා මෙන්න මේ විදිහට ගන්න පුළුවන්. රෙෆරන්ස්ලා ගන්න තරමට තමයි මේක ගොඩක් වැදගත්. රෙෆරන්ස්ලා මෙන්න මේ විදිහට ඇඩ් ෆන් වගේම මේකට ඔයාලා කියන්නේ මේන් බැලන්ස් එකේ මුදල් මෙන්න මේකට ඇඩ් කරලා ඒ හරහා තමයි මේක රන් කරගන්න පුළුවන්. මේ ගොඩක් සයිට් එක මේ සයිට් එක ගොඩාක් වැදගත් වෙන සයිට් එකක්. මේක ගොඩක් කට්ටිය යූස් කරනවා. මේකේ හැමදාම ඔයා ඇඩ් ක්ලික් කරන්න. මේකත් චූටි කාලයක් යන්නේ මම කලින් නියෝ බොක්ස් එකේ කිව්වා වගේ තමයි මේකත් ගොඩක් වැදගත් වෙන හුඟක් කට්ටිය යූස් කරන ඇඩ් ක්ලික් සයිට් එකක්. මේකේ හැමදාම ඔයා ඇඩ් ටික බලන්න. චූටි වෙලාවක් යන්නේ මේකටත් අර විදියම. අනිවාර්යෙන් මේක රන් වෙනකම් මෙන්න මේක රන් වුණාට පස්සේ තමයි අපි මෙතෙන් ක්ලෝස් වෙන්න ඕනේ. right. ඔයාලට තව මේකේ මම කියලා දෙන්නම් තව තියෙන ඔප්ෂන් ටික. කෑෂ් අවුට් ෆන්ඩ්. අනිවාර්යෙන් ඕක මේකේ ඔයාලට පුළුවන් කෑෂ් අවුට් කරන්න පුළුවන්. අනිවාර්යෙන් ඩොලර් 2ක් earn කරන්න ඕනේ. ඩොලර් 2කට පස්සේ තමයි කෑෂ් අවුට් පුළුවන්. මේකේ ඩොලර් 2ක් ඔයාලා සල්ලි හොයුවට පස්සේ ඔයාලගේ බිට්කොයින් account එකකට දාලා ඔය බැංක් එකට සල්ලි ගන්න පුළුවන්. ඩොලර් 2ක් මිනිමම් දීලා තියෙන්නේ. ඒ විදිහ තමයි කරගන්න පුළුවන්. මේකේ තව මම ඔයාලට කියලා දෙන්නම් පර්චේස් මෙන්න මේ විදිහ තියෙනවා. ඊට පස්සේ ආයෙත් යන්න ඔයාලා මේන් එකට. ඊට පස්සේ ගියපුවම මෙන්න මේ විදිහ වැටෙනවා. මේ ගියාට පස්සේ මෙන්න මේ විදිහ තියෙනවා. මෙතන තියෙනවා ඔයාලා දැන් earn කරපු මුදල් ටික මෙන්න මෙතන තියෙන්නේ. මේ විදිහ ක්‍රෙඩිට් ඩොලර් 1.76ක් තියෙනවා. ඊට පස්සේ අපි ගන්නවා පර්චේස් එකට. පර්චේස් බැලන්ස් එකට ගන්නවා මෙතන ක්ලික් කරන්න ඕනේ. ක්ලික් කරාට පස්සේ දැන් අපි ගාව තියෙන මේන් බැලන්ස් එකේ බිට්කොයින් account එකේ තියෙන ඒවත් ගන්න පුළුවන්. මේක ඇවිල්ලා මේන් බැලන්ස් එකේ ට්‍රාන්ස්ෆර් කරන්න ඕනේ දැන් පර්චේස් බැලන්ස් එකට. අපි ඒකේ ටයිප් කරන්න ඕනේ අපි ගන්න ක්‍රෙඩිට් ගාන. මම ගන්නවා මේකේ ඩොලර් 1ක්. මට රෙෆරන්ස්ලා 5 දෙනෙක් ගන්න ඕනේ ඉන්න. ඩොලර් 1ක් ටයිප් කරා. ක්‍රෙඩිට් එකක් කියලා වෙනවා. ඊට පස්සේ next යන්න. next කියපුවාම මෙතන buy කරන ගාන transfer ගන්නවා ඩොලර් 1ක් කියලා වැටෙනවා මෙතන buy කරන්න. ඊට පස්සේ transfer successful කියලා වැටලා තියෙනවා. purchase balance එකට මගේ ඩොලර් 1ක් ඇවිල්ලා තියෙනවා මෙතන. ඉස්සලා තිබ්බ 0. දැන් බලා ගන්න පුළුවන් ඔයාලට කොහොමද කියලා. ඊට පස්සේ යන්න ඔයාලට purchase යන්න. purchase ගිහලා referralsලා buy කරගන්න විදිය මම පෙන්නන්නම්. මං ගත්තේ ඩොලර් 1ක් මං ගාව දැනට තියෙනවා. මම රෙෆරන්ස්ලා 5 දෙනෙක් දැන් ගන්න යන්නේ. හරි. ඒක ට්‍රාන්ස්ෆර් වුණා. සක්සස්ෆුල් වුණා. රෙෆරන්ස්ලා 5 දෙනෙක් මම බයි කරලා තියෙනවා. ඊට පස්සේ ඔයාලට පේනවා රෙෆරන්ස්ලා දැන් ගත්ත කට්ටියව ගන්න. මෙතන තියෙන රෙෆරන්ස්ලා 5 දෙනෙක් දැන් ඇවිල්ලා තියෙනවා. මේ තියෙන රෙෆරන්ස්ලාව ගන්න. මම පෙන්නන්නම්. මේ තියෙන රෙන්ට් රෙෆරන්ස්ලා 5 දෙනෙක් තමයි මම දැන් ගත්තේ. මේ තියෙන රෙෆරන්ස්ලා 5 දෙනා. කවුරුත් ක්ලික් කරලා නැහැ දැනට දැන් ගත්තා ඉන්න. දවස් 30කට තමයි මෙයාලා එන්නේ. මේ තියෙන්නේ දවස් 30කට තමයි මිනිමම් දීලා තියෙන්නේ. ඊළඟ දවස් 30ට මෙයාලා නැති වෙනවා. ඊළඟට ආයෙත් අපි ඇඩ් කරගන්න පුළුවන්. ඊට පස්සේ එයාලා ඇඩ් ක්ලික් කරන ගාන අපිට අපේ බැලන්ස් එකට එකතු වෙනවා. මෙයාලා ක්ලික් කරන ගාන. ඒක තමයි ගොඩක්ම වැදගත්. ඔයාලා මේක earn කරන මුදල් රෙෆරන්ස්ලා ගන්න එක ගොඩක් වැදගත්. මොකද රෙෆරන්ස්ලා ගන්න විදියට ඔයාලට ගාන වැඩි වෙනවා. ඉස්සරහට ගොඩක් සල්ලි හොයාගන්න පුළුවන්. රෙෆරන්ස්ලා ගොඩාක් ගන්නවා නම් ඔයාලට earn කරන ගාන ගොඩක් වැදගත්. මොකද ගොඩක් ලොකු ගානකට යන්න පුළුවන්. මේකෙන් ඇත්තම ලොකු ගානකට එකතු කරගන්න පුළුවන්. මුලින්ම ඔය මගේ නිව් channel එකක් මේක. ඒ හින්දා මේ විදියට තියෙන්නේ. ඔයාලා මේක දිගටම කරගෙන යන්න මේක ගොඩාක් වැදගත් වෙන සයිට් එකක් ojooo එක. දැන් ඕක තමයි කරන්න තියෙන යාළුවනේ හැම එක ගොඩක් වැදගත් වෙනවා. මට ඔයාලට කියන්න තිබ්බේ මේ දේ. මගේ YouTube channel එක subscribe කරන්න, bell icon එක click කරන්න. මොකද ඊළඟට දාන වීඩියෝ එකත් ඔයාලට ඉක්මනට බලා ගන්න පුළුවන්. මේක තමයි යාළුවනේ මට කියන්න